මේ ධ්‍යාන අවස්ථාවේදී කෙලෙස් උච්චාහින්නේ මෙහෙදයි පැහැදිලි කරලා දෙන්නේ. මේ ධ්‍යානයේදී කෙලෙස් නෙමෙයි පුච්චාරි. කෙලෙස් පුච්චාරි විදර්ශනාව. කෙලෙස් පුච්චනවා කියලා කියන්නේ කෙලෙස් කියන එක පුච්චනකම් කියන එක නෙමෙයි. ඒකේ මොහොතේ කෙලෙස් නැගෙන යම් ස්වභාවයක් තිබුණා. ඒ ස්වභාවය එළ නැටි කර ගන්න ක්‍රම මේ තමයි කෙලෙස් පිච්චීම කියලා අපි කියන්නේ. අපි දැන් විනාඩි 10කට ඉස්සෙල්ලා යම් ක්ලේශයක් තිබුණා. ඒ ක්ලේශය විනාඩි 10කට ඉස්සෙල්ලා තිබිච්ච හේතු නිසා ගොඩ නැගිච්ච එකක්. දැන් ක්ලේශයක් නැගිනවා නම් දැන් නැගින හේතු නිසා ගොඩ නැගෙනවා. තව විනාඩි 10කින් මට ක්ලේශයක් නැගෙන්න පුළුවන් නම් තව විනාඩි 10කදී නැගෙන හේතු නිසා තිබුණොත් නැගෙන එක. අතීතයේ ක්ලේශය අනාගතේ දෙනව නෙමෙයි. අතීතයේ ක්ලේශය අතීතයේදී හේතුව මම හදගත්තා. ඒ හේතු වේවි මත කෙතන ඉවර වුණා. තවත් කෙලෙස් නැගෙන හේතු කියලා හේතු තිබුණා. අනුසේ තිබුණා නම් මතු හේතුවක් නැගෙන කොට ආයි මතු වෙලා එනවා. ඒකයි සිද්ධ වෙන්නේ. දිගටම පැවතගෙන ඉන්න කෙලෙස් කියාදයක්වත් මිනිසු ළඟ නැහැ. ඈ? ඒ මොහොත තුලයි ඒ අරමුණ එනකොට කෙලෙස් ඇති වෙන්නේ. සාගිත හේතු වෙන අරමුණක් ආපු වෙලාවට සාගිත භාගත ක්ලේශයක් නැගෙන්නේ. ඒක නම් බුද්ධයාට ද්වේෂයක් මතු වුණොත් එහෙම. ඒක නම් එක නම් මේ මොහොත හරි පහ වෙලා මතු වෙන්නේ. ද්වේෂයක් නැවිත ද්වේෂ සාගතේ ඉඳ මිසක් සාගිත කෙලෙස් ඉතන නැහැ. ද්වේෂය ඉතන නැගෙන්නේ. ද්වේෂයට අනුරූප වන්නා යම් කිසි ක්ලේශයක් ඇතිලා. ඒක ඉතන නැගිලා එනවා. ආයතන සාධාරණ වුණා තා. දැන් රූපකාමයක් මුල් කරගෙන ක්ලේශයක් ආවෝ. ඒක රූපකාම ක්ලේශයක්. සද්ද කාමයක් නිසා ක්ලේශයක් නැගුණොත් සද්ද කාම ක්ලේශයක්. ඔය විස්තර හරියට යන්න විදර්ශනා කරනකොට විභජ්‍ය වාදී බෙදලා බලන්න ඕනේ. ක්ලේශයක් ගියාම මේ පොදු වෙනස් එක නම මොන ක්ලේශයද? රූප කාම ක්ලේශයද? රූප කාම ක්ලේශයද? ඒක ඇහැයි රූපය අතර හද ගන්න සිද්ධියත් එක්ක උඩ නැගෙන එක. ඒ කණේ ඇති වෙන්නේ රූප කාම ක්ලේශය. කණේ ඇති වෙන්නේ සද්දේ නිසා හටගත්ත මිහිරවත් දිහිර බෙදනහම සද්ද කාම ක්ලේශය. ඒක කන මුල් කරගෙන සද්දේ මුල් කරගෙන ඒ දෙක නිසා හටගන විඥානය හටගන්න එක. ඒ ක්ලේශය. ඒක නාහිය හට ගන්නෙත් නෑ දිවි හට ගන්නෙත් නෑ කය හට ගන්නෙත් නාසයේ සුවඳ මුල් කරගෙන හට ගන්න ක්ලේශය හට ගන්නයි ගාන කාම ක්ලේශය ගන්ධ කාම ක්ලේශය ඒක එතනයි හට ගන්නෙ එතකොට චක්කු ලෝකයේ පිය රූපං කාත රූපං එත්තේ සාතන්හා උපජ්ජමානා උපජ්ජති එතනි විසමානා නේද විරමුණ එක හට ගන්න ඇහි හට ගන්නා යම්හි සංහාවක් ඇතනම් ක්ලේශයක් ඇතනම් ඒක ඇහි උපදිනවා ඇහි පවතින ඒක මුල නැහැ සෝතන් ලෝකේ පිය රූපං සාස රූපං ඉත්තේ සාතන්නා උපජ්ජමානා උපජ්ජති එතනි සමානයි. කන ලෝකේ පිය ස්වභාවයේ මధుර ස්වභාවයෙන් ඉත හේතුනාව කණේ උපදිනව කණේ බවති. නිරුද්ධ වෙන්නේ චේතනාව. නෑ ඇහි උපදින චේතන යම් කිසි කෙලෙසයක් ඇතනා. ඒක කනට යන්නේ. ඒක කන මුල් වෙන්නේ. නාසය මුල් වෙන්නේ නෑ, දිව මුල් වෙන්නේ නෑ, කය මුල් වෙන්නේ. කණේ හටගන්නේ කිලේසේ කන මුල් කරගෙන ඒ පිටනුරේ සෝත විඥානේ හටගන්නවා අපිට. චක්කු විඥානයකවත් ඥාන විඥානයකවත් ජීවා විඥානයකවත් කාය විඥානයකවත් ඒක දෙකේ හැටගන්න. දැන් කෙලෙස් හටගන්නේ ඒ මොහොතේ ඒ ඉන්ද්‍රිය අඳුර කර තියෙන මුල් කරගෙන. එහෙනම් නිමන්දුනේ ඒ දැන් වරමයි. එහෙනම් කෙලෙස් නිමා හරිනවා කියලා කෙලෙස් පුච්චා හරිනවා කියලා ඉතුරු වෙන්නේ කර්ණය දැනෙන්න. ඒ නැගිට වෙලා ලැබුණා. ඒ හිත ගෙවෙනකොට ඒකත් බිඳ ගියා. ඊට පස්සේ ඊළඟ කින් ලැබුණා ආයි ලැබුණා. දැන් හැම වෙලේම මේවා මුල වර්තමානයි. වර්තමානිය කියලා කියනවා. ඉක්ම යන දික්ම යනවා. ආයයි ගොල්ලගෙන හේතු තිබුණා තායි නැවත නැවත නැගෙන. එහෙමද ඉක්ම ඒවා ඉතුරු වෙන එකක් තිබුණා නම් එහෙම කෙලෙසිය එහෙම දෙයක්. අරිහත් ඵලෙකින් ඉවර කරන්න බෑ. අරිහත් ඵලෙ පස්සේ කෙලින් නැති වෙන්නේ කොහොමද? ඉඳගත වෙන පුත්තජනිය කියලා ඉඳගෙන බුදුරන් වහන්සේලා නැගින්න අරිහත් වෙන නැගින්න පුළුවන්. ඉඳගෙන නැගින්න දෙකද කෙලෙසි ඉවර. ඉතින් අදීතේන ගිනාව කෙලෙස් සෙතන තිබුණේ. නැගින් විද්‍යාව ඇගිලාවට පස්සේ ක්ලේශයට හේතු විදිහට ඒ මොහොතේ බලන් ඉදිරියට කෙලෙස් නැගින්නේ ඇයි හිතතුද? චතු විඥානයක් තිබුණා. ඒක අභිසංකාර විඥානයක් වෙන්නේ නැහැ කෙලෙසුම් එක ගන්න. සෝත විඥානයක් ලැබුණා ඇහිනා විතරයි. ඇහිවීම ඉහතේ හිත වෙතිර. ධාන විඥානයක් ගතදුර දැනෙනවා විතරයි. ඒක හිත වෙතිර නැහැ. ඒ ප්‍රඥාව මුල් කරගත්තාම මෙතන පටන්ගෙන හේතුන්ට ඵලයේ වශයෙන් කෙලෙස් නැගින්නේ. කෙලෙස් කියන්නේ හේතු ඵලය. හේතු නිසා නැගෙන කොට හේතුවත් එක පවතින. හේතුවත් එක විදේනවා. නැවත හේතු තිබුණොත් නැගින්නේ. අවශ්‍ය කරන අරමුණ එනකොට ඒ ක්ලේශය තමයි නැගිලා එන්නේ. ඒක නව ක්ලේශයක්. ඉතල තිබුණේ කෙනෙක් ඉතල තිබුණේ කියුණා. අනන්ත සංසාරයේ පටන් ගන්න ඉතෝ ක්‍රමය. කෙලෙස් අරන් ඉනවා කියන එක. අනාගාමී
අනාගාමී වෙච්ච කෙනෙකුට කාම රාගය පවතින්නේ නැහැ. අනාගාමී වෙනවා කියලා කියන්නේ විඳීමේ බලාපොරොත්තුවක් නැත්නම් අසාරයි කියලා දැක්ක කෙනා. වින්දනය කරන බලාපොරොත්තුව අසාරයි කියලා වැළඳුණාට පස්සේ වින්දනේ දැනෙනවා. වින්දනේ කරන බලාපොරොත්තුවක් අලකායි බුද්ධිලයාගේ ස්වභාවය ඒකයි. එහැට මනවරණ රූප පේනවා. ඒක මනවරණ ස්වභාවයක් නැහැ, ඒ ස්වභාවය දැනෙනවා. මිහිරි හදා ගන්න මිහිරි හද දැනෙනවා. මනවරණ ස්වභාවය දැනෙනවා. හැබැයි ඒක බැඳුණු චන්දරාගයක් නැහැ. ඒපස්සේ හපායන් බලාපොරොත්තුවක් නැහැ. රස දැනෙනවා. රස රොදැනියනවා නෙමෙයි. රස රස හැටිදම දැනෙනවා. රසයේ බැඳුණු චන්දරාගයක්. අනිවාර්ය පංචකාමිනි යකිලි වින්දනයක් ඇද්ද. විඳීමේ බලාපොරොත්තුව නැතු වෙනවා අනාගාමී පුද්ගලයා. දැනගැනීමේ බලාපොරොත්තු තවෙතුන. විඳීමේ බලාපොරොත්තු නැති නිසා පංචකාමිය විඳින්නේ නාහෙන් දිවෙන් කයින්. ඇහෙන් කනින් ආධාර ගන්නවා, හිතෙන් ආධාර ගන්නවා ඉන්නේ. විඳීමේ බලාපොරොත්තු නැති වුණාට පස්සේ දැන් දිවෙන් ගන්න වැලක්වත්, කයින් ගන්න වැලක්වත්, සුවඳින් ගන්න, නාසයෙන් ගන්න වැලක්වත් නැති නිසා එයා බබතලයේ උපදින්නේ දිව නාසය ශරීරයේ කියන මේ කියන ප්‍රසාද රූප තුන ඇරෙයි. ඒක නැති. චක්කු ප්‍රසාදයයි, ලෝත ප්‍රසාදයයි ඔය දෙක තමයි ප්‍රසාද රූපණි තියෙන්නේ. අනික තියෙන්නේ වස්තු රූපේ. නේද? මරෝ මේ රූපේ පාටක පහළ වෙනවා. ඇසයි කරා විඳයි ධර්මය තියෙන කියන්නේ ඕක. අනික ඉතිරි ඔබෙන් දැනගැනීමේ බලාපොරොත්තු තවත් හැරී තියෙනවා. නැති වුණා නෙමෙයි. විඳීමේ බලාපොරොත්තු දෙහිට වගේයි නැහැ. මේක මොනවද කියලා හුවද? සෝදාග්‍රහණයේ මොනවද කියලා දැනගන්න ඕන. මේ රහ මොනවද? එහෙම දැනගන්න ඕන. මේ ස්පර්ශය මොනවද? එහෙමද ගන්න. එහෙම දැනගන්න ඕනේ. හැබැයි ඒකේ කාමයන් පිළිබඳ ආදීනෝ දැකගෙන ආවේ. ඒක දැනගන්න ඕන කමක් නැහැ. හැබැයි කය තියෙන අය නිසා ධර්මයට කය පොඩි නැහැ කියන්නේ. යන්න ඕනේ. ගමන් කරන්න ඕනේ. ඇහෙන් ගමන් කරන්න බැහැ, කනින් ගමන් කරන්න බැහැ. එහෙනම් බලන්න ඕන නම් අහන්න ඕන යන්න ඕනේ. ආහන දැන් ඕනේ බලන්න දැන් ඕනේ. යන්න කයක් තියෙනවද ඕනේ. හැබැයි පහල ගන්න කයක් නෙමෙයි, ගමන් කරන්න කයක් හැදෙනවා. ඒක ධර්මයට කය තියෙනවා. ඒ හතරම වුණාද නැහැ. ඒ හතරවල් ගමනක් නැන්න ඒක අතුරුදහන් වෙනවා. ඉතින් ඇහැ කායි මනයි විදිහමයි තියෙන්නේ. මූණක් තියෙනවා, පේන්න තියෙනවා. අවශ්‍යතාවයක් තියෙනවා. රූපාරමුණු කරන්න අවශ්‍යතාවක් නම් රූපලා රූපලා ගැව නැහැ. කාමරාගෙ ඉතේ නැහැ. රූපාරාගෙ නිසා රූප පදවසේ යට අවශ්‍යතාවක් තියෙනවා. ඒකේ කයක් තියෙනවා. කයේ තිබෙන ආස්වාදින ප්‍රසාදින් නැහැ. ප්‍රසාද රූපේ කියන්නේ ඉන්දියෙන් ලැබෙන දෙයක් නෑ. කය පරිහරණය කරනවා අනික් රූපයන් දාන්න. බනහන් දෙන්න ඕනේ. ශබ්ද රාගය තියෙන රූප රාගය. ඒක රූප රාගය තමයි බනහන්නේ. බනහන්ට අවශ්‍යයි. තව එකක් ඇදලා නැහැ. කොහේ වර කියනකොට ඉස්පස්සල හැටි නෑ. දැන් මම මාස්ටර් ඊට මොනවා. කයෙන් ඒක කරගන්න. ලිංගික සම්බන්ධය අපි විතර ආසාවලියක් දෙනවා. ඒ පස්සේ වෙන බලාපොරොත්තුව එයා මොකුත් නෑ. ඒ ක්‍රමිත හැටි. ඉතින් මේ විතරය පෙන්නලා තියෙනවා. කය අසංවරතාවයේ දුරු වෙලා ඒ කය ඉබඳු හැඟීම් වලට කුබුලෝන ගති ලක්ෂණයක් තිබුණා නම් ඒතර මෙන්න මේ විදිහට ඒ කයෙන් කෙරෙන තියෙන වැඩක් කොටසක් තියෙනවා නම් ඒ කරසර අර බලහන් දුන්නා යන්න ඕනේ ඒ බුදුන් දකින්න යන්න කැමති ඒ දිගේ ඉතුරු වෙනවා ඒ සඳහා ගන්න හරිය ආසාදීලින ගන්න ප්‍රසාද රූපේ ඒකයි වෙනවා. දැන් මේ කුසල් අකුසල් කියන්නේ අපි හිතනවා කියන්නේ මේකත් ඒ වගේ. යථාභෝධයේ ලැබෙනකොට එදැන් පටන් පින් කියන යමක් කරනවා. දැන් කුසල් පින් දෙකක්. පින් කියන්නේ ඒ වැඩි ලෝකේ අතිරිය බලාපොරොත්තුවක් තිබුණා. ඕකට දැන් මේ බලාපොරොත්තුව නැහැ. කුඹුරු වැඩ කරනකම් කුඹුරු වැඩ කරන ගොවියා. උදැල්ලා බලාපොරොත්තු වෙනවා, නගුලා බලාපොරොත්තු වෙනවා, හරක වාහක හරි ට්‍රැක්ටරයක් හරි බලාපොරොත්තු වෙනවා. ඒක බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා. මට දැන් ඉතින් ඊට පස්සේ කුඹුරු වැඩ කරන්න බෑ මට ඕනේ. මට වැරදුනේ නැහැ මගේ හත්තල් දැම්ම. ඕක කිව්වම තමයි දැන් ඉතින් පටන් ගමු නබුල බලාපොරොත්තු වෙනවා, හරක් බාන බලාපොරොත්තු වෙනවා, ඒ සඳහා ගන්න දේ බලාපොරොත්තු වෙනවා. දැන් ඊට පෝරම තියක් තියෙනවා කුඹුර දාන්න. ඔය ඉන්න කියලා දෙනවා හරක් පදේ මන්නේ ඔය කරන්නේ. දැන් කුඹුරු වැඩ කිරීම අතර වෙන පෝරම තිය ආසාව තියෙනවා. නෑ කුඹුර දාන පෝරම තිය ආසාව නැහැ ඒක වැඩ කරන ගන්නේ ඒක. කුඹුරු වැඩ කරන තිය උපකරණ දැන් ආසාව. ඒකත් ඇත්ත. මෙන්න මෙහෙම ක්‍රමයක් තියෙනවා. ඉතින් මේකෙදි වෙන්නනවා යමක් අත්හැරලා ගිය ගමන් ප්‍රඥාව. හරියට ගින්නක් ගහලා තිබෙන දරත් අයින් කරලා ගිනි තයි කරලා දැමහම පොළවේ රස ටිකක් දවසක් තිබෙනවා. ඒ බුද්ධයාර අර තියෙන හැඟීම් ඉවත් වුණාට අර ඇති වෙනවා මානසිකත්වයේ කායිකත්වයේ පෙළගැනීම ටික දවසක් යනවා සංවර වෙන්නේ.
ඒ ප්‍රමාණවල අර නිවිඳර පතුකලේ නැති ඒකාන්තයෙන් ගිනි නිවිදිවි යනවා. අර මනස සංවරය දක්වන සුද්ධ වෙලා යනවා. එහෙම අවස්ථාවක් තියෙනවා. ඒකට බුදුරණහ දේශනාවේ කල්පියම් සතරපති පට්ඨානින් ඉන්නේ ඉති සංවර කරගන්න. එතකොට 6 මාසයක් ඉඳි මහන්සියලා හදමු රෝහලේ වාගේ ඇදපළුදු මොකුද? එහෙම නැහම මාසේ හදිසිය හදමු රෝහලේ වාගේ ඇදපළුදු තියෙනවා රෝහලේ බව සතුනා. ඒක ටික කාලයක් යන සංවර වෙනවා. ඉතින් 60ක් පිරුණු මහතෙර නමක් හා සමානයි කියලා සංවරත් එක වෙන උපමාවක් වෙනවා. හැබැයි 7 අවුරුද්දේ තාත්තරයි තකුලුව. හැබැයි අපි මේ සංවරත් එක වෙන උපමාව ගන්නේ 60ක් පිරුණු මහතෙර නමක්. මේ 60ක් පිරෙනකොට එයා අරිහත්ට පත් වෙනවා. අවුරුදු 60ක් ගියාට පස්සේ එයාගේ වාසනා ක්ලේශයක්වත් තිබුණ නැහැ. ඒවක්ම ගිවිලා ගිවිලා ගිහිල්ලා දැන් සංවරත්යේ සුද්ධ වෙලා ඉවරයි. අන්න ඒ වගේ තමයි අර කිව්වා වාසනා ක්ලේශවලින් ඇති වෙනා වූ විචිත්තතාවයන් තමයි මුල් කාලේ තියෙන්නේ. උපදීන ක්ලේශයක් නැති නිසා කෙලෙස් නිසා ඇති වෙන එකක් යම හිතේ හටගන්නේ නැහැ. සතර පුරුදු වශයෙන් තියෙනවා. අර වදිනේ කාලේ පැන්න අවස්ථාව එහෙම. ඔවගේ අවස්ථාවේ 60ක් පිරුණා නම් උන්වහන්සේටත් ඕවකම සීලින් ඉන්නකොට අකමාරයිලා යනවා. ඊට පස්සේ ඒවා හිදීන්නේ. අසං වල ගන්නේ නැති කියලා. සබ්‍රාහ්මි පට්ඨානිය ගත කරන මනාසියෙන් ඉඳලා මේක සුද්ධ කරගන්න. ඒකයි වෙන්නේ. අනික අපි දකින්න ඕනේ මෙහෙමයි. අනාගාමී වුණාද කියන කැට තියන්නේ නැතුව රහතුනේ නෑනේ. ඔතන හිත තියා ගන්න. හැම වෙලේ ඔයින් මෙහාට නම් හිත තියන්නේ යන්නේ බලන් ඉඳක් කියෝ ඉඳලා තියෙනවා. ඔය දිහා හිත තියන්න ගියාම මෙයාට වික්ෂිප්ත වෙයි. මොකද කාටවත් කියන්නේ දැන් මන්නන් හිතෙන්නේ මං අනාගාමී කියලා. ඔහොම කියනකොට මොකක් හරි කැලක් මතු වෙලා එනවා. ඒක දැන් පස්සේ ආපදු වෙනවා. ඒක කොහොමද එහෙම මෙහෙම එකක් මතු වෙන්නේ? ඉතින් අපි දැන් වික්ෂිප්තයක් වෙනවා අනාගාමී කියලා එහෙම ඉනවත් ගන්න පොඩ හොයලා බලන්න ඕනේ. ඒක ප්‍රශ්නයක් නේ. ඔය මොන කිහිම බලාගත්තු වෙන්නේ රහත් වෙලා නැහැ. අරිහත් වෙනපත් වෙන දාක ප්‍රතිඥාමය. ඒ කියන්නේ උද්ධාන කුරුමයි. මම තව අනන්ත සාවි. මොකද මේ වැඩි ඉවර කරගන්න දෙන්නේ නැහැ. අප්‍රමාද වෙන්නවා. එනේ අරිහත් වෙනපත් වෙන දාක මම අරිහත් කියලා දැනගන්න. එතකම මගේ ගැප ගවන ඉවර නැති නිසා මම වාත උද්ධාමයේ එකක් බලලා තියෙන අපරකම මට ගන්න බැහැ. එක්තරා විසුණුහ කියනවා. තමයි හොඳට උත්සාහයේ වීර්යයෙන් ඉඳලා උත්සාහයේ වීර්යය අඩු කරලා ඉන්න. බුදුරණන් ආහත යන්නේ අයි මහන්. උත්සාහ කරන්නේ නැහැ. සාමිකින් අනාගාමී ත්‍ත්වයට මම පත් වෙලා ඉන්නේ මම දැන් ඉන්නේ ලොවියක් නේ ප්‍රශ්නයක් නැහැ නේ මම බබලෝනේ යන්නේ ඒක නම ඉතින් උත්සාහ කරන්නේ නැහැ මහාන අසුචි ටිකක් අතේ ගෑවිලා තියෙන අත පිළලා ඉබල බැලුවා මොකද වෙන්නේ සුවඳ පේන්නේ නැතුව එයා කාමරාගේ පේන්නේ නැතුව තව ගෑවිච්ච ගඳ තියෙනවා ඔකේ තරගන අනාගාමී පැලේ ඉන්න කෙනා උදාවෙන්න යන්න එපා ඔය ගඳ තව තියෙනවනේ ඔය ගඳවත් තරගන අප්‍රමාද වෙන්න ඒ වගේ උනහතේ සංවේගයපත් වෙන අප්‍රමාද කරගෙන අරියත් වෙනවා. මේ මෙන්න මේ වගේ හැබිට අනාගාමීද සෝවාන්ද ඕවා හොයන්න නෙමෙයි ඕනේ සාත් වෙනන්නේ. ඒක නම් මම කාලෙම කියන දාලා ඇජ්ජයි. මම අහවතන කියලා කියන්නේ ඔය ඉතුරු කැලේ තියාගෙන. ඒක ඉවර කරගෙනයි මම කාදාහරි කියනවා කියන්නේ. කලේත් සියල කරගත් ඔබයක් කරගන්න. හැබැයි මාර්ගයක් මෙහෙම තියෙනවා බලාගෙන යන්න වාත් මේක අධ්‍යකර තියෙනවා. ඒක උද්දාමීද කියලා තව මම පස් වෙනන්නේ. හතුරු වෙන දෙන්නේ කියලා කියන ඉවර කරන්නේ. කවදායි හතුරු වෙන්නේ? කෙලවර කරා කියලා මට වැටිච්ච දාතයි. එදා වෙනකන් මගේ අත් කවුරුව හොතල දෙකක් කියන්නේ යන්නේ කියලා තිබුණා නෙමෙයි. උද්දාමිනේකුත් නෙමෙයි. තවදිනේකුත් නෙමෙයි. ඒක දැනගන්න ඕනේ.